සුබ දවසක් හැමෝටම. අදත් අරන් ආවේ කෑමක් හදන රෙසිපි එකක්. මේ තමයි හැඳිකැවුම්. මේකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය තමයි හාල් පිටි ඕනි, පොල් කිරි, සීනි දාන්න පුළුවන්. සීනි වෙනුවට ඔයාලට මොකක් හරි පැණි විශේෂයක් පාවිච්චි කරන්න පුළුවන්. කිතුල් පැණි වගේ, එතකොට ගොඩක් රසයි. මේ විදිහට මේ අමුද්‍රව්‍ය ටික මික්ස් කරලා මේ මිශ්‍රණය හදලා පැයක් විතර තියෙන්න ඕනි පිපෙන්න. ඊට පස්සේ මේ විදිහට රත් වෙච්ච තෙල් දාලා තෙල් ටික රත් වුණාට පස්සේ මේ විදිහට කැවුම් ටික අපිට දාලා හදා ගන්න පුළුවන්. මේ විදිහට කැවුම් මිශ්‍රණය වක් කරාට පස්සේ හැන්දකින් මේ විදිහට තෙල් ටික උඩට ගැහුවාම හොඳට පිම්බිලා එනවා. ඉතින් මේ කැවුම් එක හරිම ලේසියෙන් සහ අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ඔයාලට හදාගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් රසවත් රෙසිපි එකක් අරගෙන ආයෙමත් එන්න. ඔයාලට සුබ දවසක්.